iPhone කියලා පිළිගන්නවා DTX අපේ YouTube channel එකට වල ඔක්කොම. ඉතින් යාළුවනේ අද අපි කතා කරන්නේ කොහොමද ඔයාලට ඕනෙම app එකක් කියන්නේ ඕනේ app එකක් කොහොමද edit කරගන්නේ කියලා. කියන්නේ ඔයාලට ඕන විදිහට ඔයාලට කැමති නමක් දාලා පින්තූරයක් දාලා කොහොමද අපි මේක වෙනස් කරගන්නේ edit කරගන්නේ කියලා බලමු. හරි. වීඩියෝට යන්න කලින් කියන්න කැමතියි අපේ channel එක තාම ඔයාලා subscribe කරලා නැත්නම් දැන් මම subscribe කරන්න. bell icon එක click කරලා අපි දාන වීඩියෝ ඔයාලටම ගෙන යන්න පුළුවන්. එහෙනම් ඉතින් අපි යන්න වීඩියෝ එකට. හරි යාළුවනේ. ඉස්සලාම ඔයාලා කරන්න ඕනේ මෙන්න මේ app එක download කරගන්න ඕනේ. මේක Play Store එකේ ගහුවම එනවා APK Editor Pro කියලා ගන්න ඕනේ. APK Editor Pro කියලා ගහුවට පස්සේ මෙන්න මේ app එක ඔයාලට ගන්න පුළුවන්. APK Editor Pro. ඊට පස්සේ ඔයාලා මේක ගත්තාට පස්සේ ඔයාලා මේක ඇතුළට යන්න ඕනේ. ඊට පස්සේ මේ වගේ තියෙනවා. මේ වගේ allow දෙන්න අහනවා. මෙන්න මේක allow දෙන්න ඕනේ. ඊට පස්සේ අපිට මෙතනින් ඕන නම් මේ මෙතනින් දැන් ඔයාලට මේ display වෙන්නේ select an APK file, select APK from app. දැන් උඩ මේකෙන් කියන්නේ ඔයාලා ගාව තියෙන APK file එක edit කරගන්න. එතකොට දෙවෙනි එකෙන් කියන්නේ APK කියන්නේ phone එකේ තියෙන app එකක් edit කරගන්න. දැන් මම මෙතන පාවිච්චි කරන්නේ මෙන්න මේ select an APK කියන එක. මම දැන් මගේ download එක කරනවා. මේ විදිහට මෙතන බලා ගන්න පුළුවන් ඔයාලට මේ මම app එකක් තෝරන්න ඕන නම් ඔයාලට පෙන්නන්නේ මේ විදිහට මම යනවා මෙන්න මේ app එක මම තෝරනවා photo editor sinhala කියන single photo editor app එක මෙහෙම ක්ලික් කරාට පස්සේ ඔයාලට මේ වගේ එකක් එනවා ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මෙතනින් මෙන්න මේ simple edit කියන එක ඔබන එක මම ඒක දැම්ම ඔබන්නේ ඔයාලට මෙන්න මේ select APK කියන එකට ගිලපෙන්නේ app phone එකේ තියෙන ගන්න කොම්බ ඒකට ගිලපෙන්නවා මම මේකට යොදා ගන්නවා මෙන්න මේ විදිහට fast vid කියන app එකක් තියෙනවා ඒකෙත් මේ වගේ මෙන්න මේ simple edit කියන එක තෝරගන්න මොකක් තෝරගත්තත් එන්නේ එකම එක ඒකෙන්ද ඔයාලට ගැටලුවක් වෙන්නේ නැහැ මෙතනදී මම මෙතනදී මෙහෙම ඉස්සරහ තෝරගත්ත app එකම තෝරගෙන මෙන්න මෙතන simple edit කියන එක දෙනවා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් පොඩි ෆයිල් ටිකක් ඇවිල්ලා තියෙනවා ඒවා අපිට අදාළ නැහැ ඒවා ඔයාලා දන්නවා නම් විතරක් එඩිට් කරලා ගන්න මේ විදිහට ඔයාලට අපේ ස්ටෝරේජ් එකේ තියෙන ෆයිල් එකක් මේකට දාගන්නීමේ හැකියාවක් තියෙනවා ඊට පස්සේ ඔයාලා එහා පැත්තකට ගියොත් මෙන්න මෙතන ඉමේජ් එකට ගියොත් ඔයාලා බලා ගන්න පුළුවන් මේකේ තියෙන ඉමේජස් ටික ඔක්කොම තියෙනවා දැන් මෙතන උදාහරණයක් විදිහට ගත්තොත් එහෙනම් මේ තියෙන්නේ AC Loger PNG කියන එක දැන් මම මේකේ මෙන්න මේ වගේ තියෙන ඒවා මෙන්න මේ ෆොටෝ එක තියෙන ටික ඔක්කොම මට ඕනේ ෆොටෝ එකට දාගන්න. එතකොට අයිකන් එක වෙනස් වෙනවා කියලා මම දන්නවා. මේ විදිහට මෙන්න මෙතනත් එකක් තියෙනවා. මේ විදිහට ඔයාලා මෙන්න මෙතන මේ පැන්සල් වගේ එක ක්ලික් කරන්න. පැන්සල් වගේ ක්ලික් කරලා ඔයාලගේ කියන්නේ ඔයාලගේ ෆෝන් එකේ තියෙන කිසියම් පින්තූරයක් ඔයාලට අවශ්‍ය ෆොටෝ එක මේකට ඇඩ් කරගන්න ඕනේ. මම මේ විදිහට මේක ගිහලා මේක මම දාගන්න මෙන්න මේක තමයි මම දාගත්තේ ඔයාලට බලා ගන්න පුළුවන් ඊට පස්සේ මේකට මම ඒකම දාගන්නවා මේ විදිහට ඒකම දාගන්නවා ඊට පස්සේ මෙන්න මේ යටත් එකක් තිබ්බ මම දැක්කා මෙන්න මෙතන මේක ඒකටත් මම ඒකම දාගන්නවා හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මම වෙනස් කරලා තියෙනවා ඔයාලට ඕන එකක් මෙතන වෙනස් කරගන්න පුළුවන් ඔයාලගේ app එකට අනුව තමයි මෙතනින් ඔයාලට තෝරන්න එන කියන්නේ මෙතන මේ edit කරන් තියෙන ඔක්කොම එකයි පින්තූර එන්නේ ඔයාගේ app එකට අනුව. හොඳද? අන්න ඒක තේරුම් ගන්න ඕනේ. ඔයාගේ app එකට අනුව තමයි මෙතනද පින්තූර එන්නේ. ඊට පස්සේ මෙතනින් එහා පැත්තට ගියාම audio කියලා එකක් තියෙනවා. මේ app එකට අදාළව audio නැහැ කියලා කියනවා මෙයාලා. audio තියෙන app තියෙනවා මේකට අදාළව නැහැ. දැන් අපි මේක වෙනස් කරගත්තා. ඊට පස්සේ ඔයාලට මල ගන්න පුළුවන් මෙතන save කියලා බටන් එකක් තියෙනවා. ඒක ක්ලික් කරාම මෙන්න මෙතන working කියලා වැඩෙනවා. අසල් මෙතන ටිකක් කළා ඉන්න ඕනේ ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතනින් බලා ගන්න පුළුවන් success.dat කියලා APK save as storage මගේ ලොකේෂන් එක වෙලා දෙනවා save වෙලා තියෙනවා ඊට පස්සේ මෙතන ඔයාලට පුළුවන් install කරගන්න මම මේක install කරගන්න යන්නේ මෙන්න මෙතන close කියන බටන් එක ක්ලික් කරනවා දැන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන එකක් ඔයාලා ගත්තොත් එහෙම ඔයාලේ ෆෝන් එකේ තියෙන ඇප් එක
මෙතනින් සිලෙක්ට් කරලා මෙතන දැන් ඉන්ස්ටෝල් කියලා බටන් එකක් ආවනේ අපිට. එතන ඉන්ස්ටෝල් කරන්න යන්න එපා. ඉස්සෙල්ලා ෆෝන් එකේ තියෙන ඇප් එක අයින් කරන්න. ඊට පස්සේ ආයෙත් මේකට ඇවිල්ලා ඉන්ස්ටෝල් කියන බටන් එක ක්ලික් කරන්න. නැත්නම් මෙතන ෆයිල් ලොකේෂන් වල වලට බලා ගන්න තියෙනවා. මම මේ විදිහට මගේ ඉන්ටර්නල් ස්ටෝරේජ් එකේ යට යන්නම්. මෙන්න මේ ෆයිල් එකට යන්න ඕනේ APK editor කියන එකට. APK editor ඊට පස්සේ වලට බලා ගන්න පුජෙන් මෙන්න මෙහෙම ඇප් එකක් තියෙනවා මම දාපු ෆොටෝ එකත් එක්ක මම ඒක ක්ලික් කරනවා. සෝරි ඒක නෙවෙයි ඇප් එක. මේ කලින් එඩිට් කරගත්ත ඇප් එක. ඔයාලගේ මෙන්න මෙතන temp කියන එකේ දුක තියෙනවා. temp කියන එකට යන්න ඕනේ. temp කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට load වෙනවා. load වුණාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මම මේ edit කරපු app ගොඩක ඒවා තියෙනවා මෙතන. ඒක ගණන් ගන්න එපා. මෙන්න මේ විදිහට උඩින්ම MB 2 විතර එකක් තියෙනවා. ඒක තමයි මම edit කරගත්ත app එක. මම මේ විදිහට click කරලා install කරගන්නවා. මේ විදිහට install කියන බටන් එක click කරාට පස්සේ මේක install වෙන්න පටන් ගන්නවා. මේ විදිහට දැන් open කරන්න කියනවා මෙතනින්. මම මෙතනින් open කරන්න නැතුව මම යනවා ආයෙත් මෙන්න මෙතන යකට. මම දැන් ෆොටෝ එකත් එක මේ තියෙන්නේ සිංහල ෆොටෝ එඩිටර් කියලා මෙන්න මේක මම ක්ලික් කරනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අයිකන් එක වෙනස් වෙලා තිබ්බ. දැන් මේකේ අයිකන් එක ඕක නෙවෙයි තිබ්බේ. සිංහල ෆොටෝ එඩිටර් කියලා තිබ්බේ. දැන් මෙතන අයිකන් එක වෙනස් වෙලා තිබුණා. හරිද? දැන් ඒ වගේ මේක ඇතුලේ තියෙන සමහරක් දේවල් වෙනස් වෙලා තියෙනවා. මම මේ විදිහට මෙහෙම ක්ලික් කරනවා. මේවා ගණන් ගන්න ඕනේ. දැන් මේකේ මම දැන් අර එක එක වෙනස් කරන්නේ ලෝච් ඒවා එහෙම ඒව ඉතින් එක එක ඒවා ඇතුළට ගිහලා තමයි බලා ගන්න තියෙන්නේ. දැන් ඔයාලට මේක නම පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා. දැන් ඔයාලට මේක හදාගත්තට වැඩක් අපි ඔයාලගේ පින්තූර ටික දාගත්තට දැන් මෙතනින් ඔයාලට ෆොටෝ එකක් දාගත්තට වැඩක් නැහැ නම වෙනස් කරන්න නැත්නම්. ඔයාලා ආයෙත් මේ ඇප් එකට යන්න ඕනේ. ඇප් එකට ගිහලා මෙන්න මෙතන මම මෙන්න මේ select APK කියන එක නෙවෙයි ඇප් කියන එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරලා නැත්නම් අපි ඉස්සෙල්ලා එඩිට් කරගත්ත ඇප් එකම සිලෙක්ට් කරගන්න මෙතනින් මම පස්සට යනවා. මේ විදිහට APK editor කියන එක තෝරගන්නවා. ඊට පස්සේ temp එකට යනවා. ඊට පස්සේ මෙන්න මේක සිංගල් පොඩ කියලා දීලා මෙන්න මේ full edit කියන එක දෙනවා. ඊට පස්සේ all files එකට යන් බලන්න අපි. මෙන්න මෙතනින් all files එකේ ඔයාලට බලා ගන්න පුළුවන් app name කියලා එකක් තියෙනවා. මෙන්න මේ app name එක ඔයාලට වෙනස් කරගන්න පුළුවන්. මම මෙතෙන් දානවා next photo නැත්නම් photo edit කියලා නැත්නම් photo edit කියලා photo editor හරි මොකක් හරි ගහගන්නවා. photo editor වගේ මොකක් හරි ගහගන්න. සාම්පලයක් විතර මම මේක ගහගත්තේ. ඊට පස්සේ ඔයාලට මෙතනින් ඕන එක වෙනස් කරගන්න පුළුවන්. මෙතනින් අදාළ ඔයාලගේ මම මෙතනින් ඊට පස්සේ මෙන්න මේ build කියන එක දෙනවා. build කියන එක දුන්නාට පස්සේ මේ විදිහට compressed වෙනවා අපේ එක. මට මෙතන front background කියලා background එකට උනත් යන්න පුළුවන්. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන උඩින් ඒක create වෙනවා. මෙන්න මේ විදිහට ඒක fail වෙලා කියනවා. පොඩක් මම මේකට ගිහිල්ලා command edit තියෙනවා. මේකට කියලා බලන්න මේ වගේ නම් බලන්න දෙයක් නෑ අපිට. ඒකත් ආය යනවා. simple edit command edit තියෙනවා. මට සමා වෙන්න මේ command edit එකේ තමයි තියෙන්නේ. මම ඒක තමයි බැලුවේ අතන නැති එක හේතුව. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මම මෙතන ආවේ මොකටද? command edit එක. දැන් මේ ක්ලික් කරා. මෙන්න මෙතන තියෙනවා command edit කියලා එක. ඒකට තමයි මම ආවේ. දැන් මෙතනින් අපිට මේකේ icon එක උනත් වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. අපි අතනදී icon එක වෙනස් කරගත්තට මෙතන පුළුවන්. so ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් app name කියලා එකක් තියෙනවා. මම මෙතනදී photo නැත්නම් ඒක close කරමු. ආයෙත් අපි photo editor SL වගේ එකක් දෙනවා මම. SL වගේ මේකට පොඩි නමක් දෙනවා මම. ඊට පස්සේ ඔයාලට මේකේ පැකේජ් එකේ නේම් එක වෙනස් කරන්න පුළුවන්. ඒ වගේ දේවල් ඔයාලා වෙනස් කරගන්න පුළුවන්. නැත්නම් වෙනස් කරගන්න නැතුව ඉන්න පුළුවන්. මෙන්න මෙතන install location එක දෙන්න පුළුවන්. අපිට OS make ඒකට no default කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන version name එක minimum SDK version එක ඊට පස්සේ target SDK version එක එහෙම වෙනස් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඊට පස්සේ ඔයාලා මෙන්න මෙතන save button එක ක්ලික් කරලා පස්සේ මෙන්න මෙතන working කියලා වැඩෙනවා. ටික වෙලාවක් ඔයාලට ඉන්න වෙනවා මෙතන working කියලා වැඩුණාට පස්සේ දැන් හරි.
ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඉස්සෙල්ලා වගේම සේව් වුණා අපේ ඇප් එක. ඔයාලා මෙතනින් දැන් ක්ලෝස් කරගන්න පුළුවන්. ක්ලෝස් කරන්න දැන් ෆයිල් ලොකේෂන් එකට ආයෙමත් යන්න. ඔයාලා දැන් මේ තියෙන ඇප් එක අයින් කරගන්න ඕනේ. මෙන්න මෙතන තියෙන මෙන්න මේ ඇප් එක අපි ක්ලෝස් කරගන්න ඕනේ. මේ විදිහට අපි uninstall කරගත්තා. ඊට පස්සේ අපේ ලොකේෂන් එකට යන්න ඕනේ. කියන්නේ දැන් ෆයිල් එක දැන් extract වෙනවා. කියන්නේ මේ සේව් වෙන ලොකේෂන් එක තියෙනවානේ. APK එක. අන්න ඒ ලොකේෂන් එකට යනවා. මම ෆයිල්ස් එකට යනවා. මේ විදිහට මම මේකේ යටටම යනවා. මේ විදිහට පොඩි පිස්සු කෙලිනවා දාන්න. හරි. මේ විදිහට මම යනවා. හරි ඔයාලා මෙතනින් දැන් යන්න හරි මෙතන APK editor කියලා තියෙනවා. මෙන්න මේකට ඔයාලා යන්න ඕනේ. මෙන්න මේ විදිහට APK editor එකට ගිහිල්ලා මම හිතන්නේ මේ උඩ මේක මම ක්ලික් කරනවා. යට එක නෙවෙයි උඩ මේක. මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා නම් මම ඉන්ස්ටෝල් බටන් එක ක්ලික් කරාට පස්සේ මේ විදිහට ඉන්ස්ටෝල් වෙනවා වලට බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ තවත් දේවල් තියෙනවා කරන්න පුළුවන්. වීඩියෝ එක දිග්ගැසෙන්න මම කරන්න යන්නේ ඔයාලා ඇප් එක පාවිච්චි කරද්දී ඔයාලට බලා ගන්න පුළුවන්. ඇප් එකෙන් ගොඩක් දුරට ඇප් එකක් එඩිට් කර ගැනීමේ හැකියාවක් තියෙනවා කෝඩින් අරගෙන නැතු. ඉතින් මේ විදිහට මම එකට යනවා. මෙතන තියෙනවා. හරි බලන්න වලට මම පෙන්නන්න. ෆොටෝ මෙතින් ෆොටෝ එඩිටර් SL කියලා බලා ගන්න පුළුවන්. මෙන්න මෙතින් යට තියෙනවා. මෙතින් ෆොටෝ එඩිටර් SL කියලා වලට බලා ගන්න පුළුවන්. මේක ඇතුළට ගියාට ඉතින් නම පෙන්නන්නේ නැහැ. මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි මේ ඇප් එක ඇතුළට ගිහලා බලමු ඇප් එකේ පොඩි settings ටිකක් හදාගන්න. ඇප් එකේ settings ටිකක් හදාගන්න බලමු. මේ විදිහට මම අයින් කළා. අපේ ඇප් එකට යනවා. මෙතන පොඩ්ඩක් APK editor pro කියන ඇප් එකට යනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් ඊට කැල් තුනක් තියෙනවා. මේ ක්ලික් කරාට පස්සේ ඔයාලට අපේ ප්‍රොජෙක්ට් බලා ගන්න පුළුවන්. settings වලට යන්න පුළුවන්. image download කරන්න පුළුවන්. මේකේ about එක බලා ගන්න පුළුවන්. ඔයාලා මෙතනින් බලන්න පුළුවන් settings කියලා එකක් තියෙනවා. අනේ ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් බලා ගන්න පුළුවන් launcher icon කියලා. එතනින් default icon එක තමයි වැටලා තියෙන්නේ. ඔයාලට ඒක ක්ලික් කරලා මේ විදිහට ඔයාලගේ icon එක වෙනස් කරගන්න පුළුවන්. මේ වගේ දැන් මම දැන් මේක මගේ app එක ඉන්නවා. හරි. මොන වෙනස් වෙලා දිනවා app එකේ icon එක. මේ විදිහට ඔයාලගේ app එකේ icon එක උනත් ඔයාලට මේක ඇතුළට ගියපු ගමන් වෙනස් කිමේ හැකියාවකුත් තියෙනවා. හරි. ඉතින් මේ විදිහට තමයි ඉතින් මේ ඇප් එක පාවිච්චි කරන්නේ. ඔයාලා ඉතින් මේ ඇප් එක ගැන කිසියම් දෙයක් ඉගෙන ගත්තා නම් මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මේ වීඩියෝ එක ඔයාලගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් තවත් වැඩි කතා නොකර අපි අදට සමුගන්නවා. සියලු දෙනාටම ස්තුතියි.